අයිබුවන් ඔයාල මේ එකතු වෙලා ඉන්නේ software Techno Hub YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද කතා කරන්න යන්නේ මෙන්න මේ වගේ subscribe button animation එකක්. කොහොමද ඔයාගේ PC එක භාවිත කරලා Wondershare Filmora video editor software එක භාවිත කරලා හදාගන්නේ කියන එක ගැන. ඉතින් මේකට ඔයාලට අවශ්‍ය වෙනවා මුලින්ම Wondershare Filmora video editor එක. ඒක ඔයාගේ PC එකට මුලින් download කරගන්න ඕන. ඉතින් download කරලා ඉවර වෙලා software එක install කරාට පස්සේ ඔයාලට මේ වැඩේ හරිම ලේසියෙන් කරගැනීමේ හැකියාව තියෙනවා. එහෙමනම් ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට මුලින් ඉතින් ඔයා මගේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා ඒකේට අවශ්‍ය කරන ලින්ක් එක. මේ RR ෆයිල් එක ඔයා ඩවුන්ලෝඩ් කරගෙන ඉවර වෙලා මුලින්ම ඒක උඩ මෙන්න මේ විදිහට right click කරලා මෙතන extract here කියන option එක දෙන්න ඕන. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ images කීපයක් වගේම GIF image එකකුත් download වෙනවා බලා ගන්න පුළුවන් open වෙනවා. ඉතින් මේ images මම වෙන වෙනම දැම්මේ නැහැ. ඒක RR zip file එකක් හැටියට දැම්මේ. එතකොට ඔයාලට පුළුවන් ලේසියෙන් මේ ටික ගන්න. අන්න ඒ හින්දා තමයි මම මේ විදිහට දාලා තියෙන්නේ. ඉතින් ඔයාලට WinRAR වගේ software එකක් භාවිත කරලා මේ ටික extract කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේ තුනම එක්ස්ට්‍රැක්ට් කරගෙන ඉවර වෙලා තවත් දෙයක් අවශ්‍ය වෙනවා. ඒ තමයි ඔයාගේ channel එකේ logo එක. ඉතින් logo එක නම් මගේ channel එකේ logo එක මම දාලා ඔයාලට පෙන්නන්නම්. ඉතින් මගේ channel එකේ logo එක මේ විදිහට ඔයාලා දකිනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ channel එකේ logo එක use කරලා මේ විදිහට subscribe button එකක් හදාගන්න. ඊට පස්සේ ඉතින් ඔයා මුලින්ම Wondershare Filmora video editor එක open කරගන්න. open කරලා ඉවර වෙලා මෙන්න මේ medias ටික මේ විදිහට drag and drop කරලා දාගන්න ඕන software එක ඇතුළට. software එක ඇතුළට මේ ටික දාගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට software එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් ඔයා කරන්න ඕන මෙන්න මේ green background එක මේ විදිහට ඔයාගේ timeline එකට දාගන්න එක. timeline එකට ඒක මුලින්ම ඔයා දාගන්න ඕන. දාගෙන ඉවර වෙලා තමයි අනිත් මීඩියාස් ටික ටයිම්ලයින් එකට දාගන්න ඕන. ඊට පස්සේ ඔයා කරන්න තියෙන්නේ මෙන්න මේ සුදු පාට බෑග්ග්‍රවුන්ඩ් එකක් දකින්න ඔයා. අන්න ඒ බෑග්ග්‍රවුන්ඩ් එක මේ විදිහට ටයිම්ලයින් එකට දාගන්න එක. ඉතින් මේක උඩ මේ විදිහට ක්ලික් කරලා ඉවර වෙලා ඔයා මුලින්ම කරගන්න ඕන මේකේ අවශ්‍ය පොසිෂන් එක හදාගන්න එක. මේ ග්‍රීන් ස්ක්‍රීන් එක මැදට වෙන්න මේක ගත්තොත් අර ලේසි වැඩේ කරගන්න. නැත්තම් අපි මේක පස්සේ ක්‍රෝමා කී භාවිතා කරලා හදාගන්න ඕන. ඒක හින්දා ඔයාට සිද්ධ වෙනවා මේක මේ විදිහට මැදට ගන්න. එහෙම නැත්නම් ඔයාට මේ වයිට් කලර් එකත් එන හින්දා ඒකට අවහිරතාවයක් වෙනවා මේ විදිහට කෙරවලටම අරගෙන තිබ්බොත්. ඉතින් ඊට පස්සේ ඔයා මේ විදිහට ඔයාගේ සුදු පාට වයිට් කලර් බෑග්ග්‍රවුන්ඩ් එක මේ විදිහට වීඩියෝ එක මැදට ගන්න ඕන. මේ විදිහට පොඩ්ඩක් මේ උඩින් යටින් මේ විදිහට හදා ගන්න ඕන. එහෙම තමයි හදාගත්තේ නැත්නම් ඔයාට අමාරුයි ඔයාගේ කලර් එකත් එක්ක මේ වැඩේ කරගන්න අමාරු වෙනවා. ඉතින් මේ විදිහට දැන් ඇවිත් තියෙනවා අපේ වීඩියෝ එක. ඊට පස්සේ ඔයා කරන්න ඕන මේ විදිහට ටයිම්ලයින් එකෙන් මැදට පොඩ්ඩක් වෙන්න මේ විදිහට මේක අරගෙන එන එක. ඉතින් අපි පොඩ්ඩක් මේක තව ලොකු කරගමු. ලොකු කරගත්තේ නැත්නම් subscribe button එක පොඩි වෙනවා. ලොකු කරගෙන ඉවර වෙලා fit to the timeline කියන එක දෙන්න ඕන. මේ විදිහට ටිකක් තව මැදට ගමු. මැදට ගත්තොත් තමයි අපිට animation එකක් එක්ක මේක play කරන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඔයා කරන්න ඕන මේ විදිහට මේ import media කියන option එකට ගිහින් ඉවර වෙලා ඔයාගේ ලෝගෝ එක channel එකේ ලෝගෝ එක මේකට දාගන්න එක. ඉතින් channel එකේ ලෝගෝ එක මම මේ විදිහට import කරගන්නවා. import කරාට පස්සේ ඔයා දකිනවා මෙතන ලෝගෝ එක තියෙනවා. ඉතින් ලෝගෝ එකේ png එකක් තමයි මම දාගෙන තියෙන්නේ. ඉතින් ලෝගෝ එකත් ඔයා මේ විදිහට drag and drop කරලා මේ ගානටම මේකට දාගන්න. දාගෙන ඉවර වෙලා මේ white color image එක තියෙන ගානට මේ විදිහට මේක drag and drop කරලා ඇදගෙන යන්න ඕන.
ඊට පස්සේ ඔයා මතක ඇතුව මේ ග්‍රීන් කලර් ඉමේජ් එකට වඩා පොඩියට තමයි මේ ඉමේජස් දෙකම ගන්න ඕන. නැත්නම් ඔයාට ඒක අමාරුයි යූස් කරගෙන යනකොට. ඒ හින්දා තමයි අපි මේ විදිහට මේක ගත්තේ. ඊට පස්සේ ඔයා මේ විදිහට ඔයාගේ white color background එක උඩ මේ විදිහට ක්ලික් කරලා ඉවර වෙලා මේ විදිහට වීඩියෝ එක ප්ලේ කරලා බලන්න. එතකොට ඔයා දකිනවා ලෝගෝ එක මේ විදිහට ගොඩක් ලොකුවට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ හින්දා මම ලෝගෝ එක පොඩ්ඩක් මේ විදිහට පැත්තකට කරගන්නවා. ලෝගෝ එක අපි අන්තිමට කන්ට්‍රෝල් කරගමු, එඩිට් කරලා ගන්නට ගමු. ඊට කලින් මම මේ විදිහට white color background එක උඩ ක්ලික් කරලා ඉවර වෙලා මේකේ මේ විදිහට මේකට පොඩි ඇනිමේෂන් එකක් දාගන්නවා. ඉතින් මෙතන උඩ දකින්න ඔයා ඇනිමේෂන් කියලා ටැබ් එකක්. අනේ ඇනිමේෂන් කියන ටැබ් එක ගිහින් ඉවර වෙලා ඔයා දකින්නවා මෙන්න මේ විදිහට සයිඩ්ලි අප් කියලා ඔප්ෂන් එකක්. ඊට පස්සේ ඉතින් ඒක මම මේ විදිහට drag and drop කරලා මේ විදිහට ටයිම්ලයින් එකට දාගන්නවා. ටයිම්ලයින් එකේ පොඩ්ඩක් මෙහාට වෙන්න මම ඒක දාගෙන ඉවර වෙලා වීඩියෝ එක ප්ලේ කරලා බලනවා කොහොමද වීඩියෝ එක එන්නේ කියන එක. ඉතින් ඔයා දකින්නවා මේ විදිහට උඩට වීඩියෝ එක එනවා. ඊට පස්සේ ඉතින් ඔයා මේ ලෝගෝ එක මේ විදිහට අරගෙන එන්න ඕන වීඩියෝ එකේ මැදට අරගෙන ඇවිල්ලා මෙන්න මේ විදිහට left side එකේ මේ විදිහට පොඩි කරලා මේ white background එකේ ගානට එන විදිහට මේක ගන්න ඕන. ඉතින් මේ වගේ ගානකට ගත්තාම ඔයාලා දකින්න මේක perfectly ඇවිත් තියෙනවා. ඉතින් ඒක ඔයා අරගෙන ඇවිල්ලා ඔයාට අවශ්‍ය පොසිෂන් එකෙන් තියාගන්න. එහෙම නැත්නම් ඉතින් ඔයාගේ වීඩියෝ එකේ මේ white color background එකට ගැලපෙන විදිහට මේක තියාගන්න. එතකොට තමයි ඔයාට මේක ගානට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට තවත් ඒක ගන්න අමාරු නම් මේ විදිහට මේ white color background එකෙනුත් ඔයාට මේක adjust කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ channel එකේ name එක මෙතනින් type කරගන්න එක. ඉතින් channel එකේ name එක මේකට type කරගන්නේ කොහොමද කියන එක ගැන අපි කතා කරමු. channel එකේ name එක අපි type කරගන්නවා නම් මුලින්ම මෙතන titles කියන option එකට යන්න ඕන. titles කියන option එකට ගියාට පස්සේ මෙතන downloads කියන තැනින් ඔයා මේ ඕනම text එකක් download කරගන්න. ඉතින් download කරගන්න ඕනම text එකක් පුළුවන්. ඉතින් ඔයාට ඊට පස්සේ ඔයා ඒක drag and drop කරලා ඔයාගේ timeline එකට මෙන්න මේ position එකටම එන විදිහට දාගන්න ඕන. ඊට පස්සේ මේ විදිහට මෙතෙන්ට ඩ්‍රැග් කරලා අරගෙන ගිහින් ඉවර වෙලා මේකන මම ඩවුන්ලෝඩ් කරලා තියෙන එක ඔයා දකිනවා මේ විදිහට බෑග්ග්‍රවුන්ඩ් එකක් ඇප්ලයි වෙලා තියෙනවා. ඉතින් මේ බෑග්ග්‍රවුන්ඩ් එක උඩ ක්ලික් කරලා මම මේ විදිහට ඒක පැත්තකට කරගන්නවා. ඉතින් බෑග්ග්‍රවුන්ඩ් එක අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ හින්දා මම මේ විදිහට ඒක පැත්තකට කරගන්නවා. ඉතින් නැවත වතාවක් මම මේ විදිහට මගේ මේ බෑග්ග්‍රවුන්ඩ් එක උඩ මේ විදිහට අරගෙන ගිහින් ඉවර වෙලා මේක මේ ටෙක්ස් එක උඩ ඩබල් ක්ලික් කරගන්නවා. ඉතින් ටෙක්ස් එක උඩ ඩබල් ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ පැත්තෙන් පොඩි ටැබ් එකක් ඕපන් වෙනවා මෙන්න මේ විදිහට. ඉතින් මේක මේ විදිහට අරගෙන ඩ්‍රැග් කරලා ඉවර වෙලා මේ විදිහට බලා ගන්න පුළුවන් ඕනනම් ඉතින් ඒක අමාරුයි මේ විදිහට යූස් කරන්න මේක. ඒ හින්දා මම මෙතන ඇඩ්වාන්ස් කියන ඔප්ෂන් එකට යනවා. ඇඩ්වාන්ස් කියන ඔප්ෂන් එකට ඔයාලට ගියාට පස්සේ ලොකු ටැබ් එකක් මේකේ ඕපන් වෙනවා. මෙන්න මේ විදිහට. ඉතින් ඒ ටැබ් එක භාවිතා කරලා ඔයාට පුළුවන් ඔයාගේ වැඩේ ලස්සන හදාගන්න. ඒ වගේම ලස්සනට ඔයාගේ ටෙක්ස් එක හදාගන්න. ඉතින් මේ ටෙක්ස් එක ඔයාට අවශ්‍ය නැහැ කියලා හිතෙනවා නම් ඔයාට පුළුවන් මේ ටෙක්ස් එක අයින් කරගන්න. ඉතින් මම මේ බෑග්ග්‍රවුන්ඩ් එක මෙතන අවශ්‍ය නැහැ මට. ඒ හින්දා මම මේක මේ විදිහට අයින් කරගන්නවා. ඉතින් ඔයාට ප්ලේන් ටෙක්ස් එකක් උනත් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ටෙක්ස් එකක් මේ විදිහට මම දාගන්නවා මේකට. දාගෙන ඉවර වෙලා ඔයාට පුළුවන් මේකේ මිඩල් කියන එකට අරගන්න. මේක එහෙම නැත්නම් ඔයාට අවශ්‍ය පොසිෂන් එක මෙතනින් හදාගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් ඔයාලා මේකත් ඕන නම් මේක සයිස් එක ඒ වගේම ඔයාගේ ටෙක්ස් එකේ සයිස් එක වගේම මෙතනින් ඕනම ඔප්ෂන් එකක් එඩිට් කර ගැනීමේ හැකියාව තියෙනවා ඔයාට අවශ්‍ය විදිහට. ඉතින් මේක ඔයා දකින්න හුඟක් ඈතට වෙන්න තියෙන්නේ. ඒ හින්දා මේ විදිහට මම පොඩ්ඩක් මේක zoom out කරගන්නවා. අවුට් කරගෙන ඉවර වෙලා මේ විදිහට මේ ටෙක්ස් එක එඩිට් කරගන්නවා මට අවශ්‍ය වෙන විදිහට. ටෙක්ස් එකේ ඔයාගේ channel එකේ name එක තමයි මෙතෙන්ට දෙන්න ඕන. channel එකේ name එක මම මෙන්න මේ විදිහට දෙනවා. channel එකේ name එක වගේම ඔයාට අවශ්‍ය නම් subscribe කියලා word letter text එකකුත් මෙතෙන් type කරගන්න. එතකොට පුළුවන් subscribe කියන එකකුත් අරගත්තාම වීඩියෝ එක as subscribe animation එක තවත් professional විදිහට එනවා.
හරි ඉතින් ඔයාලා දකිනවා මෙන්න මේ විදිහට මගේ channel එකේ name එක වගේම මං join with us කියලා මෙතන join with us කියලා මම මෙතෙන්ට දාගෙන තියෙනවා. ඉතින් මේ විදිහට දාලා ඉවර වෙලා මම මේ okay කියන option එක දෙනවා. okay කියන option එක දුන්නාට පස්සේ අර මේ විදිහට මේක play කරලා බැලුවොත් මෙන්න මේ විදිහ option එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ හරියට වෙනකන් අපේ white color background එක animation එක තියෙනවා. ඒක ඉතින් මම මේ විදිහට පොඩ්ඩක් තව පස්සට ගන්නවා. මෙතනින් මේ විදිහට පස්සට ගන්නවා. නැත්නම් ඉතින් මගේ වීඩියෝ එකේ අර letters එක ගැලපෙන්නේ නැති හින්දා ඒකත් ඉතින් ඔයාලා දාගෙන හරියට හදාගන්න. ඊට පස්සේ ඉතින් අපි මේක ගානට හදාගමු. ඊට පස්සේ මම මෙතන text එක මෙතන animation එක එන තැන ගානට අරගෙන ඉවර වෙලා මේ විදිහට පොඩ්ඩක් මෙහෙන් කට් කරගන්නවා. ඒ වගේම logo එකත් මේ විදිහට මෙතනින් කට් කරගන්නවා. කට් කරගෙන ඉවරලා මේ පාර්ට්ස් දෙකම මම එතනින් අයින් කරගන්නවා. අයින් කරගත්තේ නැත්නම් මට මේ දෙකම බාධාවක් වෙනවා මගේ වීඩියෝ එක හදාගන්නකොට. ඊට පස්සේ මම ටයිම්ලයින් එකේ මේ කලින් තියෙන logo එක තියෙන තැනට ගෙනින් logo එකටත් පොඩි animation එකක් දාගන්නවා. logo එකට මම slightly right කියන option එක දීලා බලනවා ඒක එනවද කියලා හරියට. ඒක මේ විදිහට ගන්නවා මං මේ ගානට වගේ පොඩ්ඩක් වෙන විදිහට අරගෙන මම ප්ලේ කරලා බලනවා වීඩියෝ එක. ඔව් මේ විදිහට තමයි එතකොට ප්ලේ වෙන්නේ. ඒකට වඩා හොඳයි කියලා හිතනවා මම ෆේඩ් එකක් දාගත්තොත්. හින්දා මම අර මේවා එක ඩිලීට් කරලා දාලා ෆේඩ් ඉන් කියන එක දාගන්නවා මෙතෙන්ට. ඉතින් ෆේඩ් ඉන් කියන එක දාගෙන ඉවර වෙලා මම මේ හරියට අරගෙන බලනවා. අරගෙන බලලා ඉවර වෙලා මම බලනවා වීඩියෝ එක ප්ලේ කරලා. ඒක පර්ෆෙක්ට්ලි ඇවිත් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් පර්ෆෙක්ට් විදිහට මේකත් ඔයාලටත් හදාගන්න පුළුවන්. මම මේ දෙක පොඩ්ඩක් මේ විදිහට ටයිම්ලයින් එකෙන් පොඩ්ඩක් අරගෙන යනවා. අරගෙන ගියේ නැත්තම් මට මේක පොඩ්ඩක් පොඩි වෙනවා වීඩියෝ එක අපේ. ඒ හින්දා මම මේ විදිහට අරගෙන එනවා. ඊට පස්සේ මෙතන okay කියලා දීලා ඉවර වෙලා ඔයා නැවත වතාවක් මීඩියා කියන ඔප්ෂන් එකට යන්න ඕන. මීඩියා කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ ඔයා මෙතන දකිනවා මෙන්න මේ විදිහ වීඩියෝ එකක්. මේ වීඩියෝ එක ඔයාලා මේ විදිහට දාගන්න. ඒකෙන් මෙන්න මේ විදිහ එකක් තමයි ප්ලේ වෙන්නේ. ඒක ඉතින් ඔයා මේ ගානට විතර අරගෙන ඇවිල්ලා ඉවර වෙලා එතනින් ඔයාගේ ටෙක්ස්ට් එක එන තැනින් මේ විදිහට ක්ලෝස් කරලා ඉවර වෙලා අයින් කරලා දාගන්න ඕන. මාත් මෙතනින් මේ විදිහට දැන් අරගෙන ගිහින් ඉවර වෙලා මේක අරගෙන මේ උඩ පාර්ට් එක ක්ලෝස් කරලා දානවා. ක්ලෝස් කරලා දාලා ඉවර වෙලා මේ විදිහට මේක උඩින් ක්ලික් කරලා ඩබල් ක්ලික් කරගත්තාම ඔයාට මෙතනින් ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඒක ක්‍රෝමා කියන එක ගිහින් ඉවර වෙලා ඔයා ඒක ඇලෝ කරගන්න ඕන. ඇලෝ කරගෙන ඉවර වෙලා මෙන්න මේ විදිහට ඔයාගේ වීඩියෝ එකේ තියෙන මේ green color background එක අයින් කරගන්න ඕන. ඊට පස්සේ ඉතින් මේ විදිහට මම මේක මේ විදිහට drag කරලා ඉවර වෙලා අරගෙන යනවා වීඩියෝ එකේ මෙන්න මේ part එකට අරගෙන ගිහින් ඉවර වෙලා එතෙන්ට ගැලපෙන විදිහට මම මේ විදිහට මේක zoom out කරලා වීඩියෝ එකේ middle වෙන විදිහට මේ white color background එකේ middle එකට එන විදිහට මේ විදිහට වීඩියෝ එක දාගන්නවා. වීඩියෝ එක දාගෙන ඉවර වෙලා මම ඔයාලට වීඩියෝ එක play කරලා පෙන්නන්න. ඉතින් ඔයා දකිනවා මේ විදිහට වීඩියෝ එක මෙන්න මේ විදිහට ලස්සනට subscribe animation එක අපේ හැදිලා තියෙනවා. ඉතින් මේකත් ඔයාලට edit කරලා බලලා හදාගන්න පුළුවන්. හදාගෙන ඉවර වෙලා ඔයාට ඔයාගේ වීඩියෝ එක උඩට chroma key එක apply කරලා හදාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක පොඩ්ඩක් blur වෙලා පෙන්නේ. ඔයා මේ software එකෙන් export කරාට පස්සේ වීඩියෝ එක මේ blur path එක නැතුව යනවා. එහෙමනම් ඉතින් ඔයාටත් පුළුවන් මෙන්න මේ විදිහට subscribe animation වීඩියෝ එකක් ඔයාගේ වීඩියෝ එකට apply වෙන විදිහට Wondershare Filmora X video editor භාවිතා කරලා ලයිසියෙන්ම හදාගන්න. එහෙමනම් ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරේ Wondershare Filmora X video editor භාවිතා කරලා කොහොමද මෙන්න මේ වීඩියෝ subscribe animation එකක් හදාගන්න කියන එක. ඉතින් ඕගොල්ලෝ මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් මතක ඇතුව අපේ YouTube channel එක subscribe කරගන්න. ඒ වගේම bell icon එකත් click කරොත් වීඩියෝ එකක් දාපු ගමන් ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ඉතින් අද වීඩියෝ එකෙන් මම සමු ගන්නවා. ඔබට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.